ඔයත් ගෙදර ඉඳන් ඔයාගේ අතේ තියෙන මුදලට නිසි වටිනාකමක් ගන්න පුළුවන් හොඳ වාහනයක් ගැන හිතමින් ඉන්නවද? ලංකාවේ ජීවත් වෙන අපි ගොඩක් වෙලාවට වාහනයක් ගන්න ගියාම බලන දෙයක් තමයි මේ වාහනේ කොහොමද සෙල් කරන්නේ කියලා. ඉතින් ඔයාගේ ඒ ප්‍රශ්නෙට හොඳ සොලියුෂන් එකක් දෙන, ඒ වගේම හොඳ ස්පේස් එකක් තියෙන, මේ වන විට ලංකාවේ ලොකු කතාබහක් ඇති වෙලා තියෙන හොඳ ඉල්ලුමක් තියෙන වාහනයක් ගැන තමයි මං අද ඔයාලත් එක්ක කතා කරන්න ආවේ. ඒ තමයි ස්පේෂියා කස්ටම් XS එක. ඒ වගේම අඩු මුදලකින් ඔයාට වාහනේ සර්විස් කරගන්නත් පුළුවන්. දෙපැත්තම ඔටෝ ඩෝර් තියෙන, Suzuki safety support තියෙන, dual sensor brake support තියෙන, LED headlight, smart key, navigation, TV, airbags, power steering, power windows, seat heater, ඒ වගේ එකී මෙකී නොකී ගොඩාරියක් ඔප්ෂන් මේ Suzuki Spacia XS එකේ තියෙනවා. අප ආයතනය විසින් ජපානයෙන් ආනයනය කර ගෙන්වූ මේ වාහනය ඔක්ෂන් ග්‍රේඩ් එක S තත්ත්වයේ තමයි මේ වාහනය තියෙන්නේ. ඒ කියන්නේ බ්‍රෑන්ඩ් නිව් තත්ත්වයේ. ලංකාවේ ගොඩක් දෙනෙක් මේ ජපානයෙන් ඩිරෙක්ට් ගෙන්නන වාහන ගනිද්දි ඔක්ෂන් ග්‍රේඩ් එක ගැන සැලකිලිමත් නොවුනට ඒක ගොඩක් සැලකිලිමත් විය යුතු අංගයක් කියලා ලංකාවේ බොහෝ දෙනා දන්නේ නැහැ. ඉතින් ඔයාලට ඔක්ෂන් ග්‍රේඩ් එක S යටතේ තියෙන ඉතාම ලස්සන pearl white Suzuki Spacia Custom XS Hybrid වර්ගයේ 2024 නිෂ්පාදිත අලුත්ම වාහනයක් තමයි ඔයාලට මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් පරක්කු වෙන්න එපා. දැන්ම මෙන්න මේ නම්බර එකට අමතන්න. අතේ ඇති මුදලට ඔයාටම ගැලපෙන වාහනේ තෝරගන්න මේ නම්බර එකට කෝල් කරන්න. විශ්වාසදායී ලෙස අප විසින් දිගුකාලීනව මේ වාහන අපනයනය සිදු කරනවා වගේම අප පෞද්ගලිකවම ජපානයේදී තත්ත්ව පරීක්ෂාවෙන් අනතුරුව මේ වාහන මිලදී ගන්නා නිසා ඔබට වෙළඳපොලේ දැන් යන මිලට වඩා ඉතා අඩුවෙන් වගේම සාධාරණ මිලට මේ මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම ඔබ අප සමග සම්බන්ධ වීමෙන් ඔබට අවශ්‍යම වාහන මාදිලිය වගේම අවශ්‍යම වාහන වර්ණයෙන් ඔබට සේවාව ලබා දීමට අප සූදානම්. අප සමග සම්බන්ධ වීමෙන් ඔබගේ සිහින වාහනය හිමි කරගන්නත් දැන් ඔයාලට පුළුවන්. ඉතින් ඒ සඳහාත් මේ නම්බර එකට ඉක්මනින් කෝල් කරන්න..